අපිට දීලා තියෙනවා AB ධන C සමාන 2020යි A ධන BC සමාන 2021යි. අපෙන් අහන්නේ ABC වලට ගන්න පුළුවන් නිකිල අගයන් මොනවද කියලා. අපි මුලින්ම ගමු AB ධන C සමාන 2020 එක පළවෙනි සමීකරණය, A ධන BC සමාන 2021 එක අපේ දෙවෙනි සමීකරණය. අපි මේ සමීකරණ දෙක එකිනෙක අඩු කරමු. එතකොට අපිට එනවා මේ විදිහට A ධන BC ඍණ AB ඍණ C සමාන 1යි කියලා. අපි මේකේ පොදු වෙච්ච A එළියට ගත්තොත් එහෙම A වතාවක් 1 ඍණ B ඍණ C වතාවක් 1 ඍණ B සමාන 1යි. එතකොට මේක අපි සාධක ඉවත් කරගත්තොත් 1 ඍණ B වතාවක් A ඍණ C සමාන 1යි කියලා එනවා. එතකොට මේකේ 1 කියන ඉලක්කම ගන්න පුළුවන් 1 වැඩි කිරීම 1, එහෙම නැත්නම් ඍණ 1 වැඩි කිරීම ඍණ 1 කියලා. එතකොට අපිට පුළුවන් මේකේ අවස්ථා දෙකක් ගන්න. පළවෙනි අවස්ථාව අපිට ගන්න පුළුවන් 1 වැඩි කිරීම 1 ධන අවස්ථාව. කියන්නේ එතකොට 1 ඍණ B කියන්නේ 1යි. ඒ වගේම A ඍණ C කියන්නේ 1යි. දෙවෙනි අවස්ථාව අපිට ගන්න පුළුවන් ඍණ 1 වැඩි කිරීම ඍණ 1 කියන එක. ඒ කියන්නේ 1 ඍණ B සමාන ඍණ 1යි. A ඍණ C සමානයි ඍණ 1යි. එතකොට පළවෙනි අවස්ථාව 1 ඍණ B සමාන 1කින් අපිට ගන්න පුළුවන් B කියන්නේ බිඳුවයි කියලා. එහෙනම් පළවෙනි අවස්ථාව අපි ගමු ආපහු. ඒකේ පළවෙනි සමීකරණය අපි මේ විදිහට ගන්නවා. දෙවෙනි සමීකරණය ගන්නවා මේ විදිහට. ඒත් පළවෙනි සමීකරණය අපි B සමානයි බිඳුව ආදේශ කරොත් එහෙම C ට 2020ක් කියලා එනවා. ඒ වගේම දෙවෙනි සමීකරණයට ආදේශ කරොත් B සමානයි බිඳුව අපිට A ට එනවා 2021යි කියලා. එහෙනම් අපිට පුළුවන් පළවෙනි අවස්ථාවට B සමානයි බිඳුවයි A සමානයි 2021යි C සමානයි 2020යි. අපි ගන්න දෙවෙනි අවස්ථාව. දෙවෙනි අවස්ථාවේ අපිට පුළුවන් 1 ඍණ B සමාන ඍණ 1යි. ඒ කියන්නේ B සමානයි 2යි. එහෙනම් දෙවෙනි අවස්ථාව ගත්තොත් එහෙම කලින් විදිහටම සමීකරණ දෙක දාගන්නවා. ඒකේ B සමාන 2 ආදේශ කරොත් එනවා පළවෙනි සමීකරණයට 2යි A ධන C සමාන 2020යි. ඒක තුන්වෙනි සමීකරණය. දෙවෙනි සමීකරණයට අපි B සමාන 2 ආදේශ කරොත් එනවා A ධන 2යි C සමානයි 2021යි. අපි ඒක හතරවෙනි සමීකරණය විදිහට ගන්නවා. එතකොට තුන්වෙනි සමීකරණය දෙකෙන් වැඩි කරලා අපි හතරවෙනි සමීකරණය අඩු කරොත් අපිට එනවා උත්තරයක් 3යි A සමානයි 2019යි. ඒ කියන්නේ අපිට එනවා A කියන්නේ 673යි කියලා උත්තරය. එහෙනම් අපි දෙවෙනි අවස්ථාවට ගියොත් එහෙනම් B සමානයි 2යි. එහෙනම් A සමානයි 673යි. A ඍණ C කියන්නේ ඍණ 1යි නම් අපි A ආදේශ කරොත් 673 ඍණ C සමාන 1යි. එහෙනම් C සමානයි 674ක් කියලා එනවා. මේ විදිහට අපිට පුළුවන් ABC සඳහා නිකිල අගයන් යුගල දෙකක් ගන්න.